Hi, welcome back to my YouTube channel. ඔන්න මම මේ පාර බර්ත්ඩේ එකට ටුවර් එකක් යනවයි කියලා කිව්වා. බර්ත්ඩේ බ්ලොග් එක බලපු කෙනෙක් නම් දන්නවා මොකක්ද ඒ ටුවර් එක කියලා. ඉතින් ඔන්න මම තායිලන්ඩ් ගියා පහුගිය දවසක. ඉතින් මේ vlog එක edit කරද්දිත් මං චුට්ටක් අසනීපෙන් ඒ නිසා voice එක වෙනස්. හැබැයි තව කල්ලාරියොත් එහෙම මට මේක edit කරගන්න කල යන නිසා මම දැන්ම edit කරන්න හිතුවා. ඉතින් හරියටම පහුගිය දවස් ටිකේ හොඳටම වැස්සේ අන්න ඒ දවසක තමයි මම එයාපෝට් එකට ගියේ. ඉතින් හොඳටම වැස්ස කවදාවත් නැතුව පුදුම ට්‍රැෆික් එකක් තිබ්බේ එයාපෝට් එක ළඟට යන්න. Hello, Lavanya Travels. මම මුලින්ම බර්ත්ඩේ එකට ටුවර් එකක් යනවයි කියලා හිතනකොටම හිතුව දෙයක් තමයි කාවද මම තෝරගන්නේ කියලා ට්‍රැවල් පාර්ට්නර් විදිහට. මොකද මේ ටුවර් එක මම තනියම යන්න ප්ලෑන් කරපු එකක් නිසා. මොකද මීට කලින් මම එහෙම තනියෙන් ට්‍රැවල් කරලා නැහැ. එක්කෝ යාළුවෝ එක්කෝ දන්න අයත් එක්ක තමයි මම ට්‍රැවල් කරලා තියෙන්නේ. හැබැයි තනියෙන් මට යන්න ඕනකම තියෙන නිසා විශ්වාසවන්ත තැනක් මම තෝරගන්න ඕනේ මගේ ට්‍රැවලින් පාර්ට්නර් විදිහට. ඉතින් එහෙම හොයනකොට තමයි ඇත්තටම මේක ප්‍රොමෝෂන් එකකටත් වැඩිය ඇත්තටම ප්‍රොමෝෂන් එකක් නෙවෙයි මම තමයි ඒගොල්ලන්ට කතා කරේ. මොකද අපේ ආටිස්ලා කීප දෙනෙකුත් ඒගොල්ලොත් එක්ක ට්‍රැවල් කරලා තිබුණා. ඒගොල්ලන්ගෙන් අහපුවාමත් ඒගොල්ලෝ හැමෝම රෙකමන්ඩ් කරපු එකක් තමයි ලවන්යා ට්‍රැවල්ස් කියලා කියන්නේ. ඇත්තටම මම බයක් නැතුව මේ ටුවර් එක ගිහිල්ලා ආවා. මම ඕන කෙනෙක්ට ඒක රෙකමන්ඩ් කරනවා සෝලෝ ට්‍රැවල් කරන්න කැමති කෙනෙක්ට ලවන්යා ට්‍රැවල්ස් එක්ක යන්න කියලා. මම ඇත්තටම මේගොල්ලන්ව කලින් දැකලා තිබ්බෙවත් නැහැ. කතා බහ කරලා තිබුණාට අඳුනගත්තේ එදාමයි දැක්කෙත් එයාපෝට් එකේදීමයි. හැබැයි ඒගොල්ලන්ගේ ටීම් එකක් තව ගියා. මම සෝලෝ යන ටුවර් එකක් විදිහට මාරම විදිහට මාව බලාගත්තා. ඒකයි මං කිව්වේ ඕන කෙනෙක්ට රෙකමන්ඩ් කරන්න පුළුවන් කියලා. ඒ විස්තර ඔක්කොම පස්සේ කියන්නම් වීඩියෝ එක ඉවරනකම් බලන්න. ඉතින් අපිට 10යි කාලේ තමයි ෆ්ලයිට් එක තිබුණේ. තායිලන්ඩ් වෙලාව පැයකමාරක් ලංකාවට වඩා ඉස්සරහින් ඉන්නේ. අපි එහෙන් ලෑන්ඩ් කරේ උදේ 4යි කාල වගේ වෙනකොට. කුමාරි දැන් මේ ලෑන්ඩ් කරලා අපි බස් එකෙන් එතනට යන ගමන්. ඉතින් ඊට පස්සේ අපි කරේ අපේ බෑග්ස් ටික කලෙක්ට් කරගත්ත එක. ඒ වෙනකොට නම් මට හොඳටම නිදිමතයි මහන්සි. මොකද මගේ ලයිෆ් එකේ මම යන්න අකමැතිම වාහනේ මොකද්ද කියලා අහුවොත් එහෙම ඒ තමයි ප්ලේන් එක. මම දන්නේ මං හරි අකමැති ඒක මට එක දිගට වාඩි වෙලා ඉන්න නිසාද මොකද්ද කියලා මන් දන්නේ නැහැ. මම පුදුම මහන්සියකින් අමාරුවකින් නිදිමතකින් ඉන්නේ. ඉතින් අපිට ඊට පස්සේ අපිව ගන්න බස් එක ආවා. අපි ඔක්කොම ටීම් එක 51ක් ගියා. ඉතින් මම ඇත්තට මේ ගියපු කාවත්ම අඳුරන්නේ නැහැ. මේ ඉන්නේ මම ඇත්තට ෆොටෝ එකක් දාලා තිබ්බා අපේ වික්ටර් විතාව තමයි යාගේ තායි නම. ඉතින් වික්ටර් කියලා තමයි යාට කියන්නේ. ඒ තමයි අපේ ටුවර් ගයිඩ් උනේ. ඉතින් අපි උදේ බැංකොක් ඉඳලා ප්ලෑන් කරලා බැංකොක් ඉඳලා පතායා වලට පැය දෙකමාරක් විතර අපි යන්න ඕනේ. මොකද අපේ මුල් දවස් දෙක තිබුණේ පතායා වල නිසා. මං චුටි නින්දකුත් දාලා ඇහැරුණා. ඊට පස්සේ අපි ආවා අපි ඉන්න හොටෙල් එක දවස් දෙකක් ඉන්න හොටෙල් එක තමයි සීසර් පැලස් එක. ඉතින් අපි එතනට ආවේ ඇත්තටම බ්‍රෙක්ෆාස්ට් එක අරගන්න. අපේ චෙකින් ටයිම් තිබ්බේ 2:00. ඉතින් බ්‍රෙක්ෆාස්ට් එක අරගෙන අපි යන්න පිටත් වුණා. මුලින්ම බිග් බුද්දා ටෙම්පල් එකට. තායිලන්තේ කියන්නේ ඉතින් බුදුදහම තියෙන රටක්. ඉතින් මේක හරිම ලස්සනයි මේ ප්ලේස් එක. විශේෂම දේ තමයි ලංකාවට වඩා ඇත්තටම රස්නේ සෑහෙන්න. මම හිටපු සතියම 34යි 36යි වගේ උෂ්ණත්වයක් තමයි තිබුණේ. හෙලෝ. ඔන්න අපේ ටුවර් එකේ අපි පළවෙනි තැනට ඇවිල්ලා ඉන්නේ බිග් බුද්දා ටෙම්පල්. ඉතින් මෙතන තමයි අපේ පළවෙනි දවස් පටන් ගන්නෙ. බලමු ගිහිල්ලා කොයි වගේද කොච්චර ලස්සනයිද.
මොනවද බලන්න තියෙන්නේ කියලා. මෙතන ගොඩාක් ලොකු ඉඩකඩක් නැහැ. හැබැයි ලොකු පඩිපෙළක් තියෙනවා. ඒක නැගලා ගියාම මේ වගේ ඉතින් හඳුන් කුරුපත්තු කරලා මල් ඇත්ත මල් නැහැ ඇත්තටම හේ තියෙන්නේ ප්ලාස්ටික් මල් එක. ඒ වගේ මේ වගේ සල්ලි කොළ ගහලා තියෙනවා. එතන ඒ තිබ්බ තැන් ටිකේම එක එක ලග්නවලට සත්තුන් ඉන්නවා. අපේ මං හිතන්නේ අපි කියන්නේ අපේ ලග්න තියෙන්නේ වගේ තමයි ඒගොල්ලන්ගෙත් හදාගත්ත විදි තියෙනවා. බිග් බුද්ද ටෙම්පල් එක විතරක් නෙමෙයි ගොඩාරියක් පන්සල් තියෙනවා තායිලන්තෙත්. මට යන්න හම්බුනේ මෙතනට විතරයි. ඉතින් වැඳලා ඉවර වෙලා ඊට පිටිපස්සේ තියෙනවා ලස්සන වීව් එකක්. එතන ඉස්සරහ තියෙන්නේ මුහුද. මෙන්න මේ විදිහට තමයි එතන වීව් එක තියෙන්නේ. එතනින් පස්සේ අපි ගියේ පතායා ෆ්ලෝටින් මාකට් එකට. ඔන්න ඊළඟට ආවා පතායා ෆ්ලෝටින් මාකට්. මම දන්න විදිහට පතායා සහ බැංකොක් කියන දෙකේම ෆ්ලෝටින් මාකට් එකක් තියෙනවා. ඉතින් අද අපි ඉන්නේ පතායා නිසා ඉස්සලාම පතායා ෆ්ලෝටින් මාකට් එකට ආවා. ගිහිල්ලා බලමු මොනවද තියෙන්නේ කියලා. අත සීල් කරා. යන්නේ ෆ්ලෝටින් මාකට් එකේ බෝට් රයිඩ් එක. මෙන්න මේ වගේ චූටි බෝට් වලින් තමයි අපි ෆ්ලෝටින් මාකට් එකේ හැපැත්තට යන්නේ. ඉතින් ඒකත් හරිම ෂෝක් හරිම ලස්සනයි. ඉතින් කෑම ಜಾති ඇඳුම් එක දේවල් ගන්න තියෙනවා. හැබැයි අනිත් තැන් වලට වැඩිය ටිකක් ගාණ වැඩි මෙතන. සමහර දේවල් ලාභයි සමහර දේවල් ගණන් ඒක ඉතින් ඩිපෙන්ඩ්. කොහොම හරි අපි හැපැත්තට ගියා. යනකොට මෙන්න මේ විදිහට තමයි ලස්සනට පේන්නේ. බෝට්ටුවෙන් එතනට ගියාට පස්සේ අපි ආපහු එන්න ඕනේ පයින් ඇවිදගෙන. මොකද තියෙන ටික ඔක්කොම බලාගෙන ආපහු එන්න තියෙන්නේ. ඉතින් මෙන්න මේ වගේ ඇඳුම් ඒ වගේම කෑම ಜಾති බීම ಜಾති සරපු බෑග්ස් ඔය වගේ ගොඩාක් දේවල් එතන තියෙනවා. ඉතින් මෙන්න මෙයා වෙතන හම්බ වුණා. බලන්න මෙයා තේ ආරි දාන විදිය කොහොමද කියලා. ඉතින් අයිස් ටී එකක් තමයි බිව්වේ. තේ ආරි කරන්න පුළුවන් නම් හරි මැත් එක පොඩ්ඩක් ඉඳලා නේ. අවුරුදු උත්සාහට තේ ආරි දාන්න පොඩ ප්‍රැක්ටිස් කරලා ගියා හරි. මේ තියෙන්නේ ඒ ගත්තු අයිස් ටී එක. ඊට පස්සේ එතනින් එනකොට මෙන්න මේ වගේ දේවල් ටිකක් දැක්කා. ඔයගොල්ලෝ අහලා තිබුණාට ඔයගොල්ලෝ තරනේ මමත් අහලා තිබ්බට ඇත්තට දැකලා තිබුණේ නැහැ. ගෝනුස්සු, කිඹුල්ලු, ඒ වගේම පළඟැටියෝ, කුරුමිනියෝ, කැරපොට්ටෝ වගේ ඒගොල්ලෝ ඒවා බැදලා එක එක විදියට හදලා තියෙනවා විකුණන්න. මට ඇත්තටම try කරන්නවත් හිතුන්නේ නැහැ. මොකද මම ඇත්තටම අප්පිරියයි මේක දකින්න කෙනෙක්ටත් එහෙම හිතේ. ෆ්ලෝටින් මාකට් එකෙන් පස්සේ අපි ආවේ ටයිගර් පාක් එකට. මෙතන ඇත්තටම ටයිගර්ස්ලා ඉන්නවා. ඒගොල්ලොත් එක්ක ෆොටෝස් ගන්න පුළුවන්. ඒගොල්ලන්ට කිරිපොවන්න පුළුවන්. ඒ වගේ එක දේවල් ටික තමයි තියෙන්නේ. ඉතින් ඔක්කොම සල්ලි වලට තියෙන්නේ. මෙතන බලන්න විතරයි පුළුවන් මෙහෙම. හැබැයි ෆොටෝස් ගන්නවා නම් ඒගොල්ලොත් කිරිපොවන්න තියෙනවා නම් ඔක්කොම ඉතින් ටිකට්ස් අරගෙන කරන්න ඕනේ දේවල්. තායිලන්තේ මුදල් ඒකක තියෙන්නේ බාත්. ඉතින් බාත් එකක් ලංකාවෙන් රුපියල් 10ක් වෙනවා. ඉතින් ඊට පස්සේ අපි ඇත්තටම ආවා ලන්ච් ගන්න ඉන්දියන් රෙස්ටොරන්ට් එකකට. ඒ වෙද්දි නම් මම හොඳටම බඩගින්නේ හිටියේ. මොකද උදේ කෑම එකත් එච්චර ලොකුවට ගත්තේ නැති නිසා සහ මහන්සියක් තිබුණා හැමම. ඊට පස්සේ අපිට 2:00 තමයි චෙකින් තිබ්බේ. ඊට කලින් අපි ගියා ජෙම් ගැලරි එකට. ඒක තමයි ලෝකෙ ලොකුම ජෙම් ගැලරි එක. ඉතින් ජෙම් ගැලරි එක ඇතුළට යන්න කලින් ඒක හැදෙන හැටි පෙන්වන්න ඒගොල්ලෝ මේ වගේ ලස්සන දේවල් ටිකක් හදලා අපි පොඩි ට්‍රේන් එකක ඒ ටික බලාගෙන යන්න තියෙනවා. ඉතින් ඒක ඇතුලේ සමහර දේවල් වල චූටි ක්ලිප්ස් වගේක් මම ගත්තා.
හැබැයි මේක ඇත්තටම ගිහිල්ලා එක්ස්පීරියන්ස් කරන්න ඕන දෙයක්. ඒගොල්ලෝ ටුවරිසම් කියන දේ වෙනුවෙන් ඒගොල්ලෝ එක එක දේවල් කරනවා. මොකද දන්න තරමින් තායිලන්ඩ් වල এডুকেෂන් කියන එක ලොකුවටම නැහැ. තියෙනව නැත්තේ නැහැ. නමුත් ටුවරිසම් තමයි ඒගොල්ලන්ගේ වැඩි හරියක්ම තියෙන දේවල්, විශේෂයෙන් පතාය වගේ පැත්තක. ඉතින් මේ තමයි ජෙම් ගැලරි එකේ අපිට මෙතනින් පර්චේස් කරන්න පුළුවන් එක එක දේවල් තියෙනවා. රින්ග්ස්, නෙක්ලස්, ඒ වගේම ජෙම්ස් ගන්නත් පුළුවන්. ඉතින් ඒ වරගෙන අපිට රින්ග්ස් හදා ගන්නත් පුළුවන්. මාරම ලස්සනයි. මේක ඇතුළට ගියාම පිස්සු හැදෙනවා. මාර ලොකුයි මේක. බලන්න පුළුවන් ඇති තරම් ඉච්චරට ලස්සන රින්ග්ස් තියෙනවා, නෙක්ලස් තියෙනවා, ඉයරින්ග්ස් තියෙනවා, පෙන්ඩන්ට් තියෙනවා. ඒ වගේම ජෙම් ඔක්කොම ජෙම් වලින් තියෙන්නේ. මාරම ලස්සනයි. ඒ ඔක්කොම ටික උදේවරුේ කරලා අපි ඊළඟට ආව හොටෙල් එකට. සීස පැලස් එකෙම තමයි අපි ඉන්නේ. ඉතින් මේ තියෙන්නේ මගේ රූම් එක. මට පුදුම නිදහසක් රූම් එකට ආවට පස්සේ. මොකද කලින් දවස් ඉඳලම ෆ්ලයි කරලා මහන්සියයි හැමදේමත් එක්ක. ඉතින් මං ආවෙම ඇත්තටම වොෂ් එකක් දාගෙන නිදා ගන්න බලාගෙන. හෙලෝ ළමයි. ඔන්න ලොකු ගමනකට පස්සේ මම ආවා මගේ රූම් එකට. අපි දැන් තමයි චෙක් ඉන් උනේ. ඉතින් ආපු ගමන් කරේ නාගත් එක. මොකද කලින් දවසේ අපි රෑ පිටත් උනේ. ඉතින් උදේත් අපි හොටෙල් එකට ආවේ නැහැ. ඊට පස්සේ කෙලින්ම මගේ මේ vlog එකේ මුල් ටිකේ වෙන්නපු තැන ඔක්කොටම ගියා. ඉතින් 2:30 තමයි අපිට check in time තිබුණා. ඉතින් අපි lunch එකත් අරගෙන තමයි හොටෙල් එකට ආවේ. ආපු ගමන් නාගත් අතන මාර මහන්සි. මම දැන් චුටි නිින්දක් දානවා. ආයෙත් රැට එළියට යන්න බලාගෙන. එහෙනම් ආයෙත් හම්බෙමු අපි රැට කොහෙද යන්නේ මොනවද කරන්නේ කියලා ඉස්සරහට බලමු. දැන් වෙලාව 6:10යි. මම හොඳ නිින්දක් දැම්ම ඇත්තටම. ඉතින් නැගිටලා ටීකුත් හදාගත්තා. ඇත්තටම අපි රැට කන්න සහ ඊටු මොනවද දේවල් කරන්න කියලා මම ඇත්තටම දන්නේ නැහැ. රැ වෙලා අපි එළියට යන්න තමයි හිතාගෙන ඉන්නේ. ඉස්සර මට තනියෙන් ඉන්න බෑ. මට හරි පාළුයි තනි. හැබැයි මම දැන් තනියෙන් ඉන්නවා කියන එක මම මාරම ආසයි. ඒක පුදුම නිදහසක්. ඒ වගේම මං හරි ආසයි ඒ දෙයට. තේකත් බීලා ඊට පස්සේ මම ඉක්මනට ලෑස්ති වුණා පල්ලෙහාට යන්න. මොකද සම්පත් අයියයි නිර්මාණංගී මං එනකම් බලන් ඉන්නවා එළියට යන්න. ඇත්තටම කියන්න ඕනේ මේ දවස්වල පුරාවටම මාව හරිම ආදරෙන් බලාගත්තා ඒගොල්ලෝ. ඉතින් thank you so much ඒ දෙන්නට. පතාය කියලා කියන්නේ තනිකරම හැපනින් සිටි එකක්. ඉතින් නයිට් ලයිෆ් එක තමයි තියෙන්නේ. අපි ආවා ඊළඟට ඩිනර් අරගන්න. ඩිනර් අරගෙන ඇත්තටම අපි එදා නම් කොහෙවත් කියන්නේ අපිට මහන්සි නිසා අපි ඇවිල්ලා නිදාගත්තා. අපි ඉන්දියන් රෙස්ටොරන්ට් එකට නෙවෙයි ගියේ. මෙන්න මේක තමයි අපි ගත්ත කෑම එක. ඊට පස්සේ 7-Eleven එකකට ගියා පොඩි බඩු වගේක් ගන්න. ඒ අරගෙන ඇවිල්ලා අපි තුන්දෙනා හොඳට නිදාගත්තා. මට ඇත්තටම රූම් එකට ඇවිල්ලා ආයි වීඩියෝ එකක්වත් ගන්න හම්බුනේ නැහැ. Second in Pattaya. Pattaya වල ඉන්න දෙවනි දවස මම ඇතරම හිටක මට ගාලා වොෂ් එකක් දාලා අඳගත්තා. අද අපි බීච් ඩේ එක අපි යනවාද කොලන් අයිලන්ඩ් නැත්නම් කොරල් අයිලන්ඩ් එකට. මම ඉක්මනට ලෑස්තිද මම ඇතරම 5ට විතර හැරුණා. ඊට පස්සේ ආයෙ හොඳට නිින්ද ගියා. මට හැරුණේ ආයෙ 7ට. ඉතින් මේ දැන් දඩ පිටි කාලා ලෑස්ති වෙනවා. මොකද 8 වෙද්දී බ්‍රේක්ෆාස්ට් එකට යන්න ඕනේ. ඒ හින්දා
ඉතින් එහෙනම් ලෑස්තිලා ඉන්න. අද හොඳට අවුවේ කරගෙන දවසක්. ඉතින් ගිල බලමු. මම හැබැයි මේ ටුවර් එකේ මම හිතන්නේ මම කැමතිම දවස් තමයි අද. ගිල බලමු අද දවස කොහොමද මොකද වෙන්නේ කියලා. සන්බ්ලොක් එක ගෑවිලා තමයි අද හොඳට කරකුට්ටම්ස් වෙලා ඉන්න වෙන්නේ. මන්තරම ස්විමින් සූට් එක හැටට ඇඳලා උඩින් දාගත්තා ෂර්ට් එක. අද ගොඩාක් දෙවෙන්නම දින දවසක් අපිට. මම අද මුකුත් මේකප් එහෙම දාන්නේ නැහැ. මේ මොකද වතුරේ බහින්න නිසා. හැබැයි ලස්සනට යන්නත් ඕනේ නේ. කොච්චර වරක් වෙලා තිබුණත් මං එක හෙයර් ස්ටයිල්ස් ආගෙන තමයි මේ දවස් ටිකේම හිටියේ. ඉතින් මෙහෙම යන්න හේතු වුණේම මොකද කොණ්ඩේ ගොඩාක් ඇවිස්සෙනවා බීච් එකේ ඉන්න නිසා මට පහසුවෙන් ඉන්න ඕනකම තියෙන නිසා තමයි කොණ්ඩේ හොඳට මේ වගේ ක්ලිප් කරගෙන ගියේ. සාමාන්‍යයෙන් මෙහෙම ලංකාවෙන් එළියට ගියාම මට දවස් දෙකක් යනකොට ආයෙත් ගෙදර එන්න ඕනේ වෙනවා. හැබැයි මේ ටුවර් එක පුරාවටම මට එහෙම හිතුන්නේ නැහැ. මම දන්නේ ඇයි කියලා මම මාරම විදිහට එන්ජොයි කරා. ඒ වගේම තනියෙන් හිටපු හින්දා දන්නේ නැහැ. මම සතුටින් හිටියා. සම්පත් අයියත් නිර්මාණ නංගිත් ටික දවසක් යනකොට මාත් එක්ක හොඳටම ෆිට වුණා. ඉතින් මට ඇත්තටම තනියක් දැනුන්නේ නැහැ. ටුවර් එක පුරාවටම. ඉතලම බ්‍රෙක්ෆාස්ට් එකට යන්න ඕනේ. ඊට පස්සේ තමයි බීච් එක බලකට අපි යන්නේ. අපි එනම් ගිහලා බලමු මොන්ද ලෑස්ති බ්‍රෙක්ෆාස්ට් එක ගන්න පරක් වෙනවා. මේ තමයි මගේ බ්‍රෙක්ෆාස්ට් එක. ඉතින් මේ vlog එක බලන කෙනෙක්ට හිතෙන්න පුළුවන් සෝලෝ ටුවර් එකක් කියලා ගියාට කොහොයා තනියම නෙමෙයිනි හිටියේ කියලා. ඇත්තටම ලංකාවේ අපි එහෙම තනියම ගියාට පිටරටකට එහෙම තනියම යන එක රිස්ක් එකක්. විශේෂයෙන්ම අපි එකපාරක්වත් නොගිය රටකට යන එක. එකපාරක් හරි ගියපු රටක් නම් ප්‍රශ්නයක් නැහැ. මොකද නොදන්නම රටකට ගිහිල්ලා අපි දන්න නැති මිනිස්සු ඉන්නේ, දන්නේ නැති තැන් තියෙන්නේ. එතකොට තනියම ගිහිල්ලා එන්ජොයි කරනවා කියන එක ටිකක් අමාරුයි. ඒ නිසා විශේෂයෙන්ම ගෑනු ළමෙක් තනියම වෙන රටකට යනවා නම් එක්කෝ එහි අඳුරන කෙනෙක් හරි එහෙමත් නැත්නම් මෙහෙන් දන්න කෙනෙක් එක්ක හරි යන්න ආයි සමහර රටවල් තියෙනවා තනියම ගිහිල්ලා කිසිම ප්‍රශ්නයක් නැතුව එන්ජොයි කරන්න පුළුවන්. නමුත් අපි ගෑනු ළමයි විදිහට පරිස්සම් වෙන්න ඕනේ. ඔන්න අපි කෝලාන් අයිලන්ඩ් එකට යන්න පාකින් එකට ආවා. මෙතනින් තමයි වාහන ඔක්කොම දාලා ස්පීඩ් බෝට් එකක යන්න තියෙන්නේ. මාරම අවුවසරයි. මං එහෙන් හැට්ටෙකුත් ගත්තා. හිතුවට වැඩිය සෑහෙන්න අවුවසරයි. 34 36 වගේ උෂ්ණත්වයක් තමයි දවස් ටිකේම තිබුණේ. ඉතින් හැමෝම බස් එකෙන් බැහැලා අපිට ටිකක් පයින් යන්න තිබුණා. කොරල් අයිලන්ඩ් යන තමයි හදන්නේ. මම හැට්ටෙකුත් ගත්තා. අරගත්තා මේ හදාය සිටි එකේ මම මොකද වෙන්නේ. මෙතනට ගියාම අපිට මෙන්න මේ වගේ බෑන්ඩ් එකක් දෙනවා අතට දාගන්න. ඒක තියෙන්න ඕනේ අපිට. ඊට පස්සේ අපිත් එක්ක ගියපු ගෲප් එක තමයි මේ ඉන්නේ. ලවන්‍යා ට්‍රැවල්ස් එක්ක මේ පාර තායිලන්ඩ් ගියපු සෙට් එක. අපි දැන් යන්නේ අද කලුවෙන්න. අපි යනවා කෝලාන් අයිලන්ඩ් එකට, කොරල් අයිලන්ඩ්. ඉතින් ස්පීඩ් බෝට් එක තමයි එතනට යන්න තියෙන්නේ. ඊට පස්සේ එතනින් අපි අයිලන්ඩ් එකේ ඉඳලා ඊට පස්සේ එක ඇක්ටිවිටීස් තියෙනවා අපිට කරන්න. අද try කරලා බලන්න යන්නේ. බලමු මොනවද කරන්න කියලා. ඉතින් මාරම ක්‍රවුඩ් එකක් ඉන්නවා. සාමාන්‍යයෙන් කොච්චරද ප්‍රමාණයක් ඉන්නවද අයිලන්ඩ් එකට?
එනවද 3,000 විතර එනවා කුචරාව වුණා. Sit down, sit down. අයිලන්ඩ් එකට යන්න කලින් තමයි පැරාසෙලින් තියෙන්නේ. ඉතින් මම මේ හැම ඇක්ටිවිටි එකක්ම කරපු ෆස්ට් ටයිම්. ඉතින් පැරාසෙලින් කරන්න කලින් මේ වගේ අපිට ඒගොල්ලෝ විස්තර කියලා දෙනවා. එතන ඔයගොල්ලන්ට ඉස්සරහට වීඩියෝ එකේ දකි. මම චුට්ටක් බය වුණා. ඒකට හේතුව ඔහොම ස්පීඩ් බෝට් එකකින් අපිව ඔහොම රවුමක් අරගෙන යනවා. හැබැයි මාව අරන් ගියපු බෝට් එක චුට්ටක් එයා ඒක නිකන් වැඩ කරන්නේ නැහැ වගේ එහෙට මෙහෙට වෙනවා. මට ඒක උඩදී මම දැක්කා. මට මාර්ගයට බය හිතුණා. හැබැයි කවලක් නැහැ. සමහර අයට ෂොක් වෙනවා. ඒක සමහර අයට උඩින් යන්න බය කට්ටිය ඉන්නවා. හැබැයි කොරල් අයිලන්ඩ් යන ගොඩාක් දෙනෙක් කරන ඇක්ටිවිටි එකක් තමයි පැරාසෙලින් කියලා කියන්නේ. ඉතින් ඒකත් ලස්සන එක්ස්පීරියන්ස් එකක්. ඉතින් ඒගොල්ලෝ ෆොටෝස් වීඩියෝස් ගන්නවා. අපිට ඒවත් සල්ලි දීලා ගන්න පුළුවන්. එතනින් හැමදේම ඉතින් සල්ලි තමයි. ඔන්න ඉතින් මම පියාඹනවා. ඉතින් හරිම ආරක්ෂිත විදිහට තමයි ඒගොල්ලෝ මේ හැම දෙයක්ම කරන්නේ. ඒක විශේෂයෙන්ම කියන්න ඕනේ. කිසිම විදිහකට අපිට හානියක් නොවෙන්න සහ ඒගොල්ලෝ අපිව මාර විදිහට එතන කතා කරනවා. අපිව කෝල් කරනවා. ඉතින් ෂෝක් එක්ස්පීරියන්ස් එකක්. තායිලන්ඩ් යන හැමෝම මම කියනවා අනිවාර්යයෙන්ම පැරාසෙලින් කරලා බලන්න කියලා. ඊළඟට යන්නේ ස්නෝකින්. ඉතින් ලවන්‍යා ට්‍රැවල්ස් එක ආවහම ඒගොල්ලන්ගේ මේ පැකේජ් එකේ ඉන්ක්ලූඩඩ් නැති දෙයක් තමයි මම දැන් කරන්න හදන්නේ. ඊළඟට යන්න තිබ්බේ අන්ඩර් සී වෝක් එකට. ඒකේ වතුර යට අපිට ඇවිදින්න තියෙනවා. ඉතින් ඒකට ගියොත් එහෙම මට ස්නෝක්ලින් කරන්න යන්න හම්බ වෙන්නේ නැහැ. ඒ නිසා ඒක මම ස්කිප් කරලා ස්නෝක්ලින් කරන්න ගියා. මේක මම සෑහෙන කාලයක් තිස්සේ ආසාවෙන් හිටපු දෙයක්. මතායාවහම කවුරුත් වැඩිපුර එක්ස්පීරියන්ස් කරන්න දෙයක් තමයි ස්නෝක්ලින් කියලා කියන්නේ. ඉතින් මම මගේ පැකේජ් එක කස්ටමයිස් කරගත්තා ස්නෝක්ලින් ඇඩ් කරලා. ඉතින් ෆස්ට් ටයිම් තමයි මම ස්නෝර්කලින් කරන්න යන්නේ. මම මේ මාර වැඩෙක් වගේ හිටියට මම ඇත්තටම බය වෙලා ඉන්නේ. මොකද මම ඊට කලින් වැඩි කරලා තිබුණේ නැහැ. නමුත් මට ඊට වැඩිය වතුරට මාර පොඩි බයක් තිබුණා. හැබැයි ඒ බය ඔක්කොම නැති වුණා ස්නෝර්කලින් කරාට පස්සේ. මොකද සාමාන්‍යයෙන් මේකේදී කටින් තමයි බ්‍රීත් කරන්න තියෙන්නේ. ඉතින් ඒක ට්‍රික් එක අල්ලගන්න චූටි වෙලාවක් ගියා. ඊට පස්සේ නෝමල් ඔයගොල්ලන්ට පේනවාදී මම බයෙන් තමයි මේ මුල් ටිකේ ඉන්නේ. මොකද මට සාමාන්‍යයෙන් ස්විම් කරගන්න පුළුවන්. හැබැයි හොඳටම බෑ. ඉතින් මේ එක්ස්පීරියන්ස් එක වෙනම එකක්. නමුත් විශේෂම දේ කියන්න ඕනේ ලංකාවේ ස්නෝර්කලින් ගියපු වීඩියෝස් මම දැකලා තියෙනවා. ඉතින් ඒවත් එක්ක බලනකොට මෙහි එච්චර ලස්සන නැහැ ලංකාව තරම්. මොකද මම ගොඩක් වීඩියෝස් දැකලා තියෙනවා ලංකාව පුදුම ලස්සනක් තියෙන්නේ. ඉතින් නමුත් අපි ලංකාවේ අය විදිහට අපේ දේවල් වලින් ප්‍රයෝජනයක් ගන්නේ නැහැ. අපේ ටුවරිසම් දියුණු කරනවා නම් අපිට සෑහෙන දෙයක් කරන්න පුළුවන් කියලා මම විශ්වාස කරනවා. ඒවා මේ වගේ රටවල් වලට ගියාම අපිට හොඳටම දැනෙනවා. මං හිතන්නේ ඉතින් තියෙනකොට ඒ දේවල් ගැන අගයක් වටිනාකමක් නැහැ. ඉතින් මොනව කරන්නද නේද? Hello. ඔන්න මම ස්නෝර්කලින් ගිහිල්ලා ආවා. ඉතින්
ඇත්තටම මරු එක්ස්පීරියන්ස් එකක් මම ෆස්ට් ටයිම් තමයි ස්නෝකින් කරේ. ඉතින් මම කරන්න ඕනේ කියලා හිතන් හිටපු මගේ බකට් ලිස්ට් එකේ තිබ්බ එකක් තමයි ස්නෝකින් කියලා කියන්නේ. ඊට පස්සේ අපි ආයිත් කොරල් අයිලන්ඩ් එකට ආවා. එහෙ ගිහිල්ලා මම මාර ආස වුණා අඹ කන්න. එහෙ මාරම රසයි. ඒ වගේම තායිලන්තේ කිව්වහම විශේෂයක් තියෙනවා මැංගෝ ස්ටිකි රයිස්. ඉතින් ඒක try කරේ නැත්නම් තායිලන්ඩ් ගිහිල්ලා වැඩක් නැහැ. ඉතින් ඒක try කරා. හරි. මේ මම කටරොඩු මලකුත් යනවා. ඔව්. මේ කටරොඩු. හරි. මේකට කිරි එක දාලා අඹත් එක්ක කන්න දී. කණි රසයි ඒකනේ. මේ වීඩියෝ එකට මිස් වෙච්ච එකක් තියෙනවා. ඒ තමයි ජෙට් ස්කී රයිඩ් එක. මම ඒකත් ගියා. ඒක වීඩියෝ එකක් නම් ගන්න බැරි වුණා ඇත්තටම. ඒකත් මම හෙදි කරපු ඇක්ටිවිටි එකක්. මම ඒකේ ෆොටෝ එකක් මේකට ඇඩ් කරන්න. ඊට පස්සේ කුරුම්බ එකක් බිව්වා. මොකද මම එහෙදි මැංගුස් කෑවා සෑහෙන්න. ඊට පස්සේ කුරුම්බ හැකුත් බීලා අපි ආපහු ආවා. එනකොට නම් හොඳටම හෙම්බත් වෙලා හිටියේ. ඇවිල්ලා කොහොමත් නාලා හිටපු හින්දා එහෙම්මම හොටෙල් එකේ පූල් එකට ගියා. හායි. එයා ලොකු වැඩක්. එයා ලොකු වැඩක්. බිස්කට් එකක් වගේ එකක්. කුකී එකක් නේ? කුකී එකක්. චාලි. මේක නම් ඔගොල්ලෝ බලයි අපි ලන්ච් ගත්තේ නැද්ද කියලා. ඉතින් එන ගමන් ඉන්දියන් රෙස්ටුරන්ට් එකකින් අපි ලන්ච් අරගෙන තමයි ආවේ. ඇවිල්ලා එහෙම පූල් එකටත් ගිහිල්ලා තමයි රූම්ස් වලට ගියේ. පතායා දෙවෙනි දවසේ මම අද කිව්වා බීච් ඩේ එකක් කියලා. හොඳට කළු වෙලා ඉන්නේ. දැන් මම අතටම මේ තායිලන්ඩ් ඇවිල්ලා මසාජ් එකක් try කරේ නැත්තම් හරි නෑ වගේනේ. ඔන්න දැන් අද යන්න ලෑස්ති වෙන්නේ හවස් වරුව පූල් එකේ හිටියම ඉච්චර වෙලා. මසාජ් එකක් try කරන් තමයි යන්න හදන්නේ. ඊට පස්සේ පොඩක් පීට් ටිකේ අවදින්න බලාගෙන යනවා. තායිලන්ඩ් වල හැමතැනම මසාජ් සෙන්ටර්ස් තියෙනවා. ඉතින් තායි මසාජ් ඔයගොල්ලෝ අහලා ඇති. අද අපි යන්නේ ෆුට් මසාජ් එකකට. ඉතින් හොටෙල් එකේ ඉස්සරහම තියෙන තැනකට තමයි අපි ගියේ. ඇත්තටම දවසම හෙම්බත් වෙලා හිටපු නිසා මාරම සනීපයි. ඔයගොල්ලෝ දන්නවා සාමාන්‍යයෙන් මම ලංකාවේ ඉද්දිත් මාසෙට සැරයක් කොහොමත් මසාජ් එකකට යනවා. ඉතින් මාරම ෂෝක් මසාජ් එකක් මේ එක්ස්පීරියන්ස් එක නම් මාරු. බාත් 200යි ෆුඩ් මසාජ් එකක් වෙන්නේ. ඒ කියන්නේ ලංකාවේ සයිට් වලින් රුපියල් 2000යි. ඉතින් හොඳට නිදාගත්තා. පැයක් මසාජ් එක තියෙනවා. ඉතින් ඇත්තටම ෂෝක් ගොඩාක් තැන් තියෙනවා මේ මසාජ් එක වලට. තියෙන්නේ ඉතින් ඇත්තටම මාරි කිව්වා වගේම හැපනින් සිටි එකක්නේ. තනිකරම එහෙම ඒවා තමයි. ඊට පස්සේ අපි රැට කන්න ගියා. අපි ඒත් ඩිනර් එකට ගියේ ඉන්දියන් රෙස්ටුරන්ට් එකකට. අරගෙන චුට්ටක් අපි සෙන්ට්‍රල් පතායක පැත්තේ ඇවිත්තා. මොකද අපිට තාම shopping කරගන්න බැරුව ගිය නිසා හරියට. හැබැයි ලොකුවට shopping කරන්න ගියෙත් නැහැ. මොකද බැංකොක් යන නිසා සාමාන්‍යයෙන් shopping කරන්න යන්නේ බැංකොක්. ඉතින් සමහර දේවල් වල ගණන් එහි මෙහි අඩු වැඩි කන් තියෙනවා. ඒ නිසා අපි හිම තමයි හිතාගෙන හිටියේ බැංකොක් වල shopping කරනවායි කියලා. shopping මෙහෙම ආවහම තියෙන chance එක තමයි ගොඩක් වෙලාවට හොඳ brands වල offers යනවා, discounts හම්බ වෙනවා. ඉතින් එහෙම වෙලාවල් හම්බ වෙනවා. චුටක් ඇවිදින්න ඕනේ. ඉතින් Bath and Body Works එකෙත් එදා bath 300ට වගේ items ගියා. එතකොට මම ඒකත් purchase කරා. මොකද එහෙම අවස්ථා හම්බ වෙනවා අපිට හොඳ brands වලින් එක එක products ගන්න පුළුවන් ඉතා අඩු මුදලකට. ඒ නිසා shopping කරනකොට ටිකක් ඇවිත්තාම එක එක shops වල එක එක brands වල එහෙම chances තියෙනවා. ඉතින් අපි ඇවිද්ද චුට්ටක් Central Pattaya එකේ. ඇවිදලා ඊට පස්සේ අපි walking street එක පැත්තට ගියා.
මොකද මට ඒකත් එක්ස්පීරියන්ස් කරන්න ඕනකම තිබ්බ නිසා. මේක ඉතින් තනිකරම හැපනින් කොහොමත් තායිලන්ඩ් එහෙම ගියාම පිරිමි ළමයින්ට එහෙම චුට්ටක් බේරෙන්න හරි අමාරුයි. ඒක කොල්ලෝ අහලා ඇතිනේ. ඉතින් මේ තනිකරම අපේ කල්චර් එකත් එක්ක බලනකොට සම්පූර්ණයෙන්ම වෙනස්. ඉතින් ගොඩාක් දේවල් ඕපන් වෙච්ච තැනක් තමයි මේක ක්ලබින්. ඒ වගේම ඔයගොල්ලෝ මගේ අර ටර්කිෂ් අයිස්ක්‍රීම් එකේ වීඩියෝ කරන් දකින්න ඇති හැමෝම. ඉතින් මෙතන තමයි මම ඒකත් අයිස්ක්‍රීම් එක ගත්තේ. ඊට පස්සේ මෙන්න මේ විදිහට තමයි තනිකරම ක්ලබින් ඒ වගේම ගර්ල්ස්ලා ඉන්නවා. එක එක ගේම්ස් තියෙනවා. එක එක ෂෝස් තියෙනවා. ඉතින් ওই වගේ තැනක් තමයි වෝකින් ස්ට්‍රීට් එක කියලා කියන්නේ. තනිකරම එළි වෙනකම්ම ওই වගේ දේවල් තමයි මෙතන තියෙන්නේ. හැබැයි ඉතින් මට එක්ස්පීරියන්ස් එක ගන්න ඕන නිසා මම මේක ෂුට්ටක් ඇවිද්දා. ඉතින් ඔන්න ඔය විදිහට එදා දවසත් රෑ ඉවර වෙලා අපි රූම්ස් වලට ඇවිල්ලා නිදාගත්තා. මොකද පහවදා උදේම අපි බැංකොක් යන්න තියෙන නිසා මට ඊට පස්සේ වීඩියෝස් මොකුත් නම් ගන්න හම්බුනේ නැහැ. ඊළඟ වීඩියෝ එකකින් අනිවාර්යයෙන්ම හම්බ වෙමු බැංකොක් වීඩියෝ එකකින් Thailand tour එකේ part 2 එකකින්. එහෙනම් thank you so much vlog එක බලපු හැමෝටම ඊළඟ වීඩියෝ එකත් අනිවාර්යෙන් බලන්න.